කොහොමද ඔයාලට ඔන්න කාලෙකින් ඔයාලා ඉල්ලුව බ්ලොග් එකක් කරන් ආවා. ගොඩක් අය මගේ රික්වෙස්ට් කරපු බ්ලොග් එකක් තමයි අක්කි රූම් ටුවර් එකක් දෙන්න කියලා. ඉතින් ඇත්තටම A level exam එකකින් මම මගේ රූම් එකේ කලර් වොෂ් එකක් එමන් නැත්නම් කිසිම අප්ඩේට් එකක් කරේ නෑ. මොකද ඒම දෙයක් කරන්න යනවා නම් ඒකට ගොඩක් ටයිම් එකක් යනවා. ඉතින් ටයිම් වේස්ටිං හින්දා මම ඒක දෙක කරේ නැහැ. but ඉතින් ගොඩක් අය රික්වෙස්ට් කරපු හින්දා මට හිතුණා රූම් එක මේක් ඕවර් කරන්න ආයෙම. ඉතින් ඒ වැඩේට මට ගොඩක් සපෝට් කරා මගේ ගෙදර අය, ඒ වගේම මගේ හොඳම යාළුවෝ. ඉතින් ඔයාලට පේනවා ඇති මේ අපි මේ වැඩේ කරන අතරතුර මම ගත්ත ක්ලිප්ස් වගේක්. ඉතින් මම රූම් එක මේක් ඕවර් කරන්න ඕනේ කියපු ගමන් මගේ යාළුවෝ දෙන්නක හරි අපි ඔයාලට සපෝට් කරන්නම් කියලා. ඉතින් එක්කෙනෙක්ට නම් මේ වෙලාවේදී අපිත් එක්ක මේකට ජොයින් වෙන්න බැරි වුණා. මොකද එයාට හදිසි ප්‍රශ්න වගේක් ආව හින්දා. but මගේ මල්ලි සහ මේ යාළුවා ඔයාලට පේන එයාලා මට මාරම හෙල්ප් එකක් දුන්නා මේ වැඩේ අවසාන වෙනකන් කරගන්න. ඉතින් ඒ දෙන්නට මේ වෙලාවේදී ගොඩාක් තෑන්ක්ස් කරනවා මං. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ වැඩේ උනේ. ඉතින් කොහොම හරි ෆයිනලි මම මගේ රූම් එකේ කලර් වොෂ් කරා වයිට් කලර් වලින්. මොකද මගේ රූම් එක ගොඩක් ඉක්මනට ඩාර්ක් වෙන්න බලනවා. ඒකට ඉර එළිය එනවා අඩුයි. ඉතින් ඒ හින්දා වයිට් කලර් එකෙන් තමයි මම කලර් වොෂ් කරේ. ඉතින් හැමෝගෙම හෙල්ප් එක අතෝ මේ විදිහට මේ වැඩේ අවසන් වෙනවා. ඉතින් අපි ඊළඟට බලමු මගේ රූම් ටුවර් එක කොහොමද කියලා. මේ තියෙන්නේ මට හම්බුණ ලස්සන වෝල් ආර්ට් එක. ඉතින් ඔයාලා මගේ බර්ත්ඩේ vlog එක බැලුවා නම් දකින්න ඇති මේක. ඉතින් මං කිව්වා ඒක ඩෙකොරේට් කරන්න ඕන කියලා මට ඕන අයිටම්ස් තියලා. ඉතින් මම මේ විදිහට මම ඒක ඩෙකොරේට් කරගත්තා. ඉතින් අපි දැන් බලමු මේකේ තියෙන අයිටම්ස් මොනවද කියලා. මේ උඩින්ම තියෙන ප්ලාන්ට් එකේ නම නම් මම දන්නේ නැහැ කියන්නේ. ඊට පස්සේ එතන එහා පැත්තේ තියෙනවා අපේ මල්ලිට හම්බුණු gift එකක්. ඒක එයා මෙතන තිබ්බයි ඉතින් ලස්සනයි කියලා. ඊට පස්සේ මේ තියෙන්නේ අපේ මල්ලිවට බර්ත්ඩේ එකට දුන්න රේසින් ආර්ට් එක. ඒ වගේම එතන මම තිබ්බා චූටි මිනි ප්ලාන්ට් එකක්. ඒක නම් රියල් එකක් නෙමෙයි. ඉතින් ඒකත් එතනින් තියාගත්තා. මගේ වීඩියෝස් මුල්ම කාලේ බලපු කෙනෙක් නම් ඔයා මේ ප්ලාන්ට් එකක් දැකලා ඇති. ඉතින් මේ තියෙන්නේ ඕකිඩ් ප්ලාන්ට් එකක්. ඉතින් මේක මම මෙතන තියාගත්තා හේතුවක් නම් නැහැ. but මම ඒකට කැමතියි හින්දා ඒකත් ඒ හරියෙන් තියාගත්තා. මොකද මට ඒකට සාත්තු කරන්න ලේසි හින්දා. ඉතින් ඔන්න ඊළඟ ෂෙල්ෆ් එකේ තියෙන්නේ ප්ලාන්ට් එකකුයි පුංචි බෙයක් කෙනෙකුයි. ඉතින් මේ ප්ලාන්ට් එක නම් මට ගෙනල්ලා දුන්නේ අපේ අම්මා මට මතක හැටියට. මේකත් ගොඩක් වීඩියෝස් වල බලපු කෙනෙක් නම් මගේ දැකලා ඇති. ඉතින් මේක හරියම පිරුණු ගතියක් තියෙන. ඒ වගේම පුංචි පොට් එක තියෙන හින්දා මම මේ ෂෙල්ෆ් එකේ තිබ්බ ඒකට සූට් වෙයි කියලා. ඒ වගේම චූටි බෙයා කෙනෙකුත් මෙතන තිබ්බා. මොකද බර වැඩි වෙන්නත් හොඳ නැහැ ෂෙල්ෆ් වලට. ඉතින් ඔන්න ඊළඟ එකේ තියෙන එක ගැන නම් මට හරියටම අයිඩියා එකක් නැහැ. but මට මේ හම්බුණ gift box එක ලස්සන හින්දා මම ඒක එතනින් තියාගත්තා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මගේ wall art එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක මගේ room එකේ එක item එකක්. ඉතින් ඔන්න ඒ පැත්ත තමයි ඒ. ඉතින් ඊළඟට අපි බලමු මගේ book rack area එක. ඉතින් මේ තියෙන්නේ මගේ book rack area එක. ඉතින් මේ රැක් එකේ තියෙන එදිනෙදා මට වැඩ කරද්දී වමනා වෙන දේවල් ඊට අමතරව මට හම්බුන ගිෆ්ට්ස් ඒ වගේ දේවලුත් මෙතන මම තියලා තියෙනවා. මීට අමතරව මට ලොකු බුක් රැක් එකක් තියෙනවා. අපි කියවන පොත් තියෙන රැක් එකක් තියෙනවා. ඉතින් ඔන්න මේ තියෙන්නේ මම එක එක ඉවෙන්ට්ස් වලින් දිනලා මට හම්බෙච්ච මෙඩල්ස් වගේක්. ඒ වගේම ඔයාලට පේනවා ඇති මේක හැන්ග් කරලා තියෙන වෝල් ආර්ට් එක. මේ ස්ට්‍රින්ග් වෝල් ආර්ට් එක ඩිසයින් කරෙත් මම තමයි. ඉතින් මේ තියෙන්නේ මට හම්බෙච්ච සමහර මෙඩල්ස්. මගේ බුක් රැක් එකේ උඩම තට්ටුවේ මෙන්න මේ විදිහට මනි ප්ලාන්ට් එකක් තියෙනවා. මොකද ඒක හරියම පිරුණු ගතියක් තියෙන නිසා. ඉතින් මේක ළඟදී පැල කරපු එකක්. එතකොට මේ තියෙන්නේ මගේ හොඳම යාළුවා මගේ 18th birthday එක දවසේ මට gift කරපු pencil art එකක්. ඒක තවම මං ගාව තියෙනවා. ඉතින් ඊළඟට මේ තියෙන්නේ මගේ ස්කූල් එකෙන් මට හම්බුන award එකක්. ඊළඟට මේ තියෙන්නේ බුදුහාමුදුරුවන්ගේ ස්ටැචු එකක්. ඒ වගේම ගණදෙවි ස්ටැචු එකකුත් තියෙනවා. ඊට පස්සේ එහා පැත්තේ තියෙන්නේ
මට හම්බෙච්ච මග එකක්. ඒ කියන්නේ මගේ බර්ත්ඩේ එකට හම්බෙච්ච මග එකක්. මගේ මල්ලි දුන්න එකක්. ඉතින් මේ දේවල් මම තියන් ඉන්නේ අර ලස්සනට. ඒ වගේම මේත් මට ආදරණීය කෙනෙක් දුන්න ස්ටැචු එකක්. මගේ බුක් රැක් එකේ උඩම කොටස මෙන්න මේ විදිහට මම ලස්සන කරගෙන තියෙනවා. ඉතින් මම හරිම සිම්පල් විදිහට තමයි තියාගන්න කැමති. ඉතින් මට හම්බෙච්ච ලස්සන ඕනමන්ට්ස් මම මේකේ තියාගෙන තියෙනවා. ෂෙල්ෆ් එකට ගියාම ඔයාලට පේනවා ඉතින් මේ තියෙන කියවන පොත්, අපි කියවන novels, ඒ වගේ දේවල්. ඉතින් මේ තියෙන්නේ මම එදිනෙදා මේ දවස් ටිකේ කියවන්න ගත්ත පොත් ටික. මීට අමතරව රැක් එකක් මම කන්ටිනියු කරනවා. ඊළඟට මෙතනත් මම ප්ලාන්ට් එකක් තියාගෙන තියෙනවා. මොකද මම හරිම කැමති ඉන්ඩෝර් ප්ලාන්ට්ස් වලට. ඒ හින්දා මෙතනත් මම ලස්සන මෙන්න තව ප්ලාන්ට් එකක් තියාගෙන තියෙනවා. මේ වගේ නම් මම දන්නේ නැහැ. ඔයාලා දන්නවනම් පහලින් කමෙන්ට් කරන්න. Favorite time of the year, I could get close to my dear, my baby. I could feel the breeze coming through. I could see. ඒකේ opposite side එකේ තියෙන්නේ මෙන්න මේ විදිහට මම එදිනෙදා මේ දවස්වල පාවිච්චි කරන ටෙක්ස්ට් බුක්ස් වගේ දේවල්. ඉතින් ඔයාලට මේ පේන්නේ මම හදාගත්ත mind maps, short notes වගේ දාලා තියෙන පැක් එකක්. මම සාමාන්‍යයෙන් හැම ලෙසන් එකටම හදාගන්න ෂෝට් නෝට්ස් ඒ වගේම මයින්ඩ් මැප්ස් වගේ දේවල් විසි කරන්නේ නැහැ. ඒ දේවල් මේ විදිහට ආයම එකතු කරලා තියාගන්නවා. මොකද අපිට ෆයිනල් එක්සෑම් එකක් තියෙද්දි ඒක ගොඩාක් වැදගත්. ඉතින් ඔන්න මේ දෙවෙනි රැක් එකේ තියෙන්නේ නම් මගේ අයිටම්ස් නෙමෙයි, මගේ අම්මා යූස් කරන දේවල් තමයි මෙතන තියෙන්නේ. මම එයාටත් රැක් එකක් දුන්නා. මොකද එයාගේ දේවල් තියාගන්න තැනක් නැහැ. මෙන්න මේ බොක්ස් එකේ නම් තියෙනවා මට හම්බුණු අවෝඩ්ස් වගේක්. ඉතින් මේ දේවල් මම එළියේ තියලා නැහැ. ඒකට හේතුව ගොඩක් දූවිලි වදින්න බලනවා. ඉතින් සමහර දවස්වල නම් මම මේවා තියෙනවා එළියෙන්. මට හම්බෙච්ච අවෝඩ්ස් මම මේ විදිහට බොක්ස් එක දාලා තියාගත්තා. මේ තට්ටුවේ තියෙන්නේ මට අවශ්‍ය වෙන A4 sheets, ඒ වගේ මට කටවැඩ කරන්න අවශ්‍ය වෙන sheets, clear bags, පොත්වල දාන ඉටි කවර, ඒ වගේ දේවල් තමයි ඒකේ තියෙන්නේ. ඊට අමතරව ඒකේ මගේ hair dryer එකක් තියෙනවා. ඊළඟ එකේ තියෙන මට එදිනෙදා අවශ්‍ය වෙන්නේ නැති ඔය A4 sheets, color sheets, එතකොට glitter sheets, ඒ වගේ දේවල් දාලා තියෙනවා මම මේ holders වල. ඒ වගේම මගේ අනිත් දේවල් තියෙන්නේ ඒකේ. ඔය විදිහට මගේ බුක් රැක් ඒරියා එකේ තියෙන ඒවත් මම ඔන්න ඔයාලට ඉන්ට්‍රොඩියුස් කරලා දුන්නා. ඉතින් මේ තියෙන්නේ මගේ සිම්පල් බුක් රැක් එක. මට තියෙන එක වර්ගයේ බෑග්ස් මම හැන්ග් කරලා තියෙන්නේ මගේ දොර පිටිපස්සේ මෙන්න මේ විදිහට. මොකද එතකොට වෙනම ස්පේස් එකක් යන්නේ නැහැ. ඉතින් මේ විදිහට තමයි මම ඒක arrange කරලා තියෙන්නේ. අපි දැන් බලන්නේ මගේ මිර එක තියෙන ඒරියා එක. එතන මම ගොඩක් ඉන්ඩෝර් ප්ලාන්ට්ස් තියාගෙන තියෙනවා. මේ වගේ නම් මම දන්නේ නැහැ. හැබැයි හරිම ප්‍රාණවත් ගතියක් තියෙන ඒ වගේ. ඉතින් මේ විදිහට මේ තියෙන මේ හැම ප්ලාන්ට් එකක්ම මම අලුතින් හදාගත්ත ඒවා. තාම මේ වගේ චූටි දළු වෙන ගමන් තියෙන්නේ. මේ තියෙන්නේ මගේ මිරර් එක. මම මේ සැරේ මිරර් එක මගේ වින්ඩෝ සයිඩ් එකට අරන් ආවා. මොකද එතකොට හොඳ එළියක් එනවා මිරර් එකට. ඒ වගේම මම මිරර් එක යටිනුත් මෙන්න මේ විදිහට ඉන්ඩෝර් ප්ලාන්ට්ස් තියාගත්තා. එනවාදී මම මේ විදිහට පත්තර දාලා තිනවා. ඒකට හේතුව තමයි මගේ කිටිස්ලා මේ වැස්සේ ගමන් ගිහිල්ලා මෙතනින් තමයි ඇතුළට එන්නේ. ඉතින් එයාලා මෙතන මඩ කරනවා. ඒ හින්දා තමයි මම මේ විදිහට දාලා තියෙන්නේ. ඉතින් ඔයාලටත් කිටිස්ලා ඉන්නවනම් මේ විදිහට ජරා කරනවා නම් මේ වැස්ස දවස් වලටවත් ඔන්න ওই විදිහට arrange කරලා තියන්න. නැත්නම් එයාලා මුළු ගේම විනාශ කරනවා. ඉතින් ඔන්න මේ තියෙන්නේ මගේ බෙඩ් ඒරියා එක. ඔයාලට අර ඈතින් පේන චූටි පූසාව මම ගත්තේ මිනිසෝ එකෙන්. ඉතින් vlog එකක් කරන හින්දාම මට හිතුණා මගේ team එකටම sheets දාලා
ඒ වගේම මගේ මිනිස්සු කැට අර විදියට තියලා vlog එක ලස්සනට ඔයාලට ප්‍රසන්ට් කරන්න. ඉතින් මේ තියෙන්නේ මගේ බෙඩ් ඒරියා එක තමයි. Everything just fades away. Put you on fade away. Everything just fades away. Put you on fade away. And everything falls into place. It's not one thing that you do, but time is precious when it's spent. රූම් එකේ මේ සයිඩ් එකේ තියෙන්නේ මගේ ෂූ රැක් එක. ෂූ රැක් එක උඩින්ම තියෙනවා බිග් බෙයා කෙනෙක්. ඉතින් ඊට එහා පැත්තේ පොඩි රැක් එකක් තියෙනවා. ඉතින් ඒ රැක් එක උඩ තමයි අම්මට සහ මට අවශ්‍ය වෙන එක මෙඩිසින්ස්, ඒ වගේම ටැබ්ලට්ස්, එතකොට ඔයිල්ස්, අපි පාවිච්චි කරන බොඩි ක්‍රීම්ස්, ඒ සමහර දේවල් තියලා තියෙන්නේ මෙතන. ඉතින් මේ ඒරියා එකේ තමයි අපි මේ දේවල් තියලා තියෙන්නේ. එතෙන් තියෙනවා අපේ ක්ලෝත්ස් තියෙන අල්මාරිය. ඉතින් විශේෂ දෙයක් නෑ. එතන අපි එදිනදා පාවිච්චි කරන ක්ලෝත්ස් දාලා තියෙන්නේ ඒකේ. ඉතින් මේ විදිහට තමයි මගේ රූම් එකේ සෙටප් එක තියෙන්නේ. දැන් මම පෙන්නන්නේ මගේ ස්ටඩි ටේබල් එක. ඉතින් මගේ ස්ටඩි ටේබල් එකේ නම් මම ටූල්ස් ඕන තරම් කරලා තියෙනවා. ඉතින් මේ සැරේත් පොඩි චේන්ජස් වගේක් කරලා මෙන්න මේ විදිහට මගේ ස්ටඩි ටේබල් එක මම හදාගත්තා. මම හිතනවා මේක ගොඩක් ප්‍රොඩක්ටිව් කියලා. මොකද මම මේකේ තිබ්බ බඩු ගොඩාක් අඩු කරා. ඉතින් මටත් ඒ හින්දා හරිම ක්ලීන් ගතියක් දැනෙනවා දැන්. ටේබල් එක උඩ මෙන්න මේ විදිහට පොට් එකක කෝමාරිකා ප්ලාන්ට් එකක් හදාගත්තා. ඉතින් මේ ඒරියා එකේ තියෙන්නේ මගේ පෙන්සිල්ස්, ඒ වගේම ප්ලැටිනම්ස්, ඒ වගේ දේවල් තමයි තියෙන්නේ. ඉතින් ඩෙස්ක් එකේ අනිත් ඒරියා එකේ තමයි මම ස්ටඩි වැඩ කරගෙන යන්නේ. මේ තියෙන්නේ ඉතින් මගේ ස්ටඩි ටේබල් එකේ අලුත් view එක. ඉතින් ඔයාලා පහලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඔයාලා මොකද්ද මේක ගැන හිතන්නේ කියලා. මම මිර ඒරියා එකේ මෙන්න මේ විදිහට මට එදිනෙදා අවශ්‍ය වෙන දේවල් තියාගන්න තැනක් arrange කරගත්තා. ඉතින් එතන තියෙන්නේ මගේ hair brushes, ඒ වගේම මම use කරන perfumes, ඒ වගේම මට makeup කරද්දී ඕන වෙන items, මගේ lip balms, මගේ daily creams, ඒ වගේ දේවල් මෙන්න මෙතන තියෙනවා. මම හිතනවා ඒක මට ගොඩක් පහසුයි කියලා. මොකද මට මිර එක ගාවම ඉඳන් එතකොට ඒවා use කරන්න පුළුවන්. මිර එක තියෙන සයිඩ් එකේම මම හැන් කරලා තියෙන මේ ලස්සන ක්‍රොස් ස්ටිච් ආර්ට් එක මට හම්බුනේ මගේ පුංචිගෙන්. ඉතින් මේක හම්බෙලා ගොඩක් කාල මම චූටි කාලේ තමයි යා මේක මට දුන්නේ. ඉතින් ඒක තාමත් තියෙනවා. ඉතින් මං හිතුවා ඒක මෙතනට ගොඩක් සූට් වෙනවා කියලා. ඇත්තට මේක අදටත් හරිම ලස්සනයි. මේ තියෙන මගේ laundry කරන්න තියෙන ඇඳුම් දාලා තියෙන බින් එක. ඉතින් මේ දවස්වල laundry කරේ නැහැ. මොකද හොඳටම වැස්ස. ඉතින් ඒකත් මම පෙන්වන්න හිතුවා. එතකොට මේ තියෙන්නේ මගේ room එකටම තියෙන attached bathroom එක. ඉතින් ඒක තියෙන්නේ මේ side එකේ. ඉතින් ඒකත් මම පෙන්වන්න හිතුවා. ඒක ඔයාලා දැකලත් ඇති. ඉතින් මේ විදිහට තමයි මගේ room එක මම මේ සැරේ මේක over කරේ. මට හිතෙනවා මේක හරිම calm කියලා. ඉතින් එහෙනම් මේ vlog එකත් මෙන්න මේ විදිහට ඉවර වෙනවා. ඉතින් ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. මොකද ඔයාලා මේ ගැන හිතන්නේ කියලා. මම එහෙනම් අලුත් ස්ටඩි vlog එකකින් ඉක්මනින්ම හම්බෙන්නම්. කින් එන්නම්. bye. Make me glad to call you mine, and you have got my head in the clouds.